සියලු දෙනාම ආයිබෝවන් කියලා පිළිගන්නවද PR YouTube channel එකට. ඉතින් අදත් ඕගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ අපේ මොබයිල් ෆෝන් එකේ තියෙන YouTube Studio කියන ඇප්ලිකේෂන් එක අපි account රාශියකින් අපේ මොබයිල් ෆෝන් එකේ log වෙලා ඉන්නවා නම් අපිට මේ ඇප්ලිකේෂන් එක open කරන්න දෙන්නේ නැහැ. open කරන්න බෑ. ඉතින් කොහොමද ඒ ප්‍රශ්නය මගහරවගෙන කොහොමද අපි මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන අපේ YouTube channel එකේ ඇඩ්මින් වැඩ මොබයිල් ෆෝන් එකෙන් කරගන්න පුළුවන් විදිහට මේ ඇප් එක ඕපන් කරගන්නේ කොහොමද කියන එකයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මෙතනදී මම කතා කරනවා අපේ මොබයිල් ෆෝන් එකේ තියෙන account එක remove කරන විදිහ හා ඒ වගේම නැවත අපි ඒ account එක add කරගෙන කොහොමද ෆෝන් එකට log වෙන්නේ කියන එක මම මෙතනදී කතා කරනවා මේ වීඩියෝ එකේදී. අපි එහෙමනම් බලමු අද ගිහින් වීඩියෝ එකට මේ දේ කොහොමද කරන්නේ කියලා. මේ තියෙන්නේ YouTube Studio application එක. මේ application එක ඕපන් කරන්න ගොඩාක් දුරට ඕපන් කරලා අපිට ඒකේ ඇඩ්මින් වැඩ කරගන්න බැරි වෙන්නේ අපි log වෙලා ඉන්න account එකෙන් අපිට මීට ඉහතදී YouTube channel එකක් තිබිලා ඒ channel එක බෑන් වෙලා තියෙනවා නම් අපිට මේ account එකෙන් කොහොමටවත් මේ app එක ඕපන් කරන්න බෑ. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට ඊට පස්සේ පෙන්වන්නේ මේ logo විතරයි. ඉතින් අපි ඒ account එක remove කරලා අපිට දැනට අපි YouTube channel එක පවත්වාගෙන යන account එකෙන් log වෙලා මේ application එක open කරගෙන තමයි අපිට ඒ channel එකේ admin කටයුතු කරගන්න වෙන්නේ. ඉතින් මේ වගේ interface එක open වුණාට පස්සේ අපිට මෙතනින් එහාට කිසිම දෙයක් කරන්න බෑ. මෙන්න මේ logo විතරයි මෙතන මේ ආකාරයෙන් දිස්සෙන්නේ. අපි බලමු මේ ප්‍රශ්නේ කොහොමද තව දුරටත් මගහරව ගන්න කියලා වීඩියෝ එකකින් දැන් ඉදිරියට ගිහින් කතා කරමු අපි එහෙනම්. මම දැන් මේ කාර්යය කරන්න මුලින්ම setting වලට යනවා. setting option එකට ගිහින් setting option එක මගේ ෆෝන් එකේ තියෙන setting option එක ක්ලික් කරලා setting option එක ඇතුළට යනවා. මෙන්න තියෙනවා setting option එක. අපි බලමු ක්ලික් කරලා. setting option එක ක්ලික් කරලා setting යටතේ තියෙනවා cloud and account කියලා. මෙතන තියෙනවා මෙන්න මේ open කරාට පස්සේ මෙන්න මේ interface එකේ තියෙනවා cloud and account කියලා කොටසක්. cloud and account කියලා option එකක් තියෙනවා. මෙන්න මේ option එක. ඒ option එක මම දැන් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ උඩින්ම තියෙනවා account කියලා. account කියන එක ක්ලික් කරනවා දැන් මම. account කියන option එක ක්ලික් කරාට පස්සේ මෙතනදී අපේ ෆෝන් එකේ තියෙන සියලුම account අපට පෙන්නනවා. මගේ මෙතන Google account දෙකක් තියෙනවා G අකුරින් ඔයගොල්ලන්ට පේනවා. ඒ වගේම Facebook account එකකින් log වෙලා තියෙනවා. මේ හැම account එකම office, Samsung, message ඒ හැම account එකක්ම මෙතන අපට පෙන්නනවා. ඊට පස්සේ අපි බලමු දැන් මේ account මේ විදිහට පෙන්නවා. ඊළඟට අපි බලමු මේකේ remove කරන්න මම දැන් යන්නේ මේ එක Google account එකක් මේ Google account දෙකෙන්. මෙතනදී මේ remove කරන්න ඉස්සෙල්ලා මම දැන් කරන්නේ මේ Google account එක. මම remove කරන Google account එකේ තියෙන contact ඒ වගේම SMS වගේ වටිනා data මම වෙනත් account එකකට backup කරන්න ඕනේ. මම වෙනත් account එකකට දැන් backup කරන එක තමයි මෙතනදී කරන්නේ. මම යනවා දැන් මෙතනින් contact වලට ගිහින් අපි බලමු contact වල තියෙන මේ උඩම තිත් තුනක්. මේ තිත් තුන ක්ලික් කරාට පස්සේ පල්ලෙහාට menu එකක් එනවා. මෙන්න මේ තිත් තුන ක්ලික් කරාට පස්සේ පල්ලෙහාට menu එකක් එනවා. මේ menu එකේ තියෙන manage contact කියලා. මෙන්න මේ manage contact කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතනදී දැනට මගේ මෙන්න මේ account එක තමයි මම දැන් remove කරන්න යන්නේ. මේක දැන් අපිට backup කරන්න අවශ්‍යයි. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න උඩින්ම තියෙනවා මගේ Samsung account එක තියෙනවා. මම මේ Samsung account එකට Samsung cloud account එකට තමයි දැන් මම මේ මගේ
contact details backup කරන්න යන්නේ. මෙතනදී පෙන්නනවාට phone එක, ඒ වගේම sim දෙක, phone storage එක, sim දෙක පෙන්නනවා. ඒ වගේම Google account දෙක ඒ ආදි වශයෙන් පෙන්නනවා. අපිට මෙතනදී ඒ ඕන එකට මේ contact details backup කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම backup කරලා ඉවරයි. මෙන්න මෙතනදී දැන් පෙන්නනවා ඒ Samsung account එකට backup වුණු detail contact. දැන් මම නැවත දැන් අපිට පුළුවන් මේ account එක remove කරන්න. අපි දැන් backup කරලා ඉවරයි ඒ සියලුම contact detail. දැන් අපිට පුළුවන් remove කරන්න. නැවතත් account වලට ඇවිල්ලා මෙන්න මෙතනින් මම තෝරනවා දැන් මට remove කරන්න අවශ්‍ය account එක. මෙන්න මේ account එක. මෙතනින් remove කියන option එක click කරාට පස්සේ මෙතනදී අහනවා මේ සියලුම දේවල් අපේ මේ account එක හරහා තියෙනවා delete වෙනවා. ඉතින් ඒකට කැමතිද කියලා ඊට පස්සේ යට තියෙන option එක click කරාට පස්සේ account එක remove වෙලා දැන් ඔයාලට පෙන්නන එක Google account එකයි තියෙන්නේ, එක G අකුරයි පෙන්නන්නේ. ඊට පස්සේ දැන් අපි බලමු කෙලින්ම ගිහින් app එකට අපි YouTube studio app එක open කරගෙන බලමු දැන් මොකද වෙලා තියෙන්නේ කියලා. මෙන්න තියෙන app එක app එක open කරා විතරයි දැන් අපිට පෙන්නනවා මෙන්න මේ account එකෙන් තමයි මම PR YouTube channel එක පවත්වාගෙන යන්නේ. දැන් මෙන්න PR YouTube channel එක අර app එකේ දැක බලා ගන්න පුළුවන් open වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කතන්දරය තමයි අපිට දැන් මම දැන් පැහැදිලි කරේ ඔයගොල්ලන්ට. මේ multiple account වශයෙන් තියෙන Google account remove කරාට පස්සේ අපිට පුළුවන් අපේ අවශ්‍ය account එකෙන් මේ app එක open කරගන්න. දැන් අපිට පුළුවන් නැවතත් ඒ අපි remove කරපු account එක මේ account එකෙන් මේ phone එකට log වෙන නැවතත් multiple වශයෙන් ආයෙ නැවත මේ app එකට phone එකට log වුණා කියලා app එක open කරගන්න එහෙම කිසිම බාධාවක් වෙන්නේ නැහැ. නැවත මම මේ account එකෙන් log වෙලා ඕගොල්ලන්ට පෙන්නනවා. දැන් මම යනවා account වලට. මෙතනින් යනවා පල්ලෙහාම තියෙන add account click කරනවා. add account click කරලා ඉවරලා මෙතනින් G අකුර Google account තෝරලා දැන් මෙතනින් මගේ මේ ඉල්ලන මෙතනින් දෙන්න ඕන වගේ password එක screen lock එක අරින්න. දුන්නාට පස්සේ ඔන්න දැන් open වෙනවා. දැන් මම මෙතන type කරනවා මගේ Gmail එක. ඒ මම remove කරපු account එකේ Gmail එක මෙතන type කරනවා. Gmail එක type කරලා ඉවරලා password එක type කරලා log වෙන්න තියෙන්නේ. මේ විදිහට දැන් password එක type කරලා මම දැන් log වෙනවා. දැන් log වෙලා අවසానයි. නැවතත් මම අර ඉස්සෙල්ලා remove කරන්න ඉස්සරින් account එක remove කරන්න ඉස්සරින් backup කරානේ Samsung account එකට මගේ contact details මම නැවතත් ඒවා මගේ මේ Gmail account එකට backup කරනවා. මෙතන උඩම තියෙනවා මේ Samsung account එක click කරාට පස්සේ අපි ඊට පස්සේ යමු වෙන මෙතනින් contact වලට ගිහින් අර වගේම උඩ තියෙන තිත් තුන click කරාට පස්සේ manage contact දීලා ඉවර වෙලා මේ විදිහට අර මගේ සියලුම මම remove කරපු contact details මගේ මේ දැන් log වුණු Google account එකට දීලා මේ විදිහට log වෙනවා. log වුණාට පස්සේ අපි බලමු නැවත දැන් multiple account විදිහට account දෙකම දැන් තියෙනවා. මෙන්න ඒත් ආබාධයක් නැහැ. දැන් මේ app එකෙන් අපිට ඉදිරි කටයුතු අපේ වීඩියෝ අපේ YouTube channel දෙකක් තියෙනවා නම් තුනක් තියෙනවා හතරක් තියෙනවා. ඒ ආදි වශයෙන් අපිට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව multiple account විදිහට log වෙලා මේ app එක open කරගෙන අපේ YouTube එකට අප්ලෝඩ් කරන වීඩියෝ වල සියලුම එඩිටින් කටයුතු කරන්න අපිට හැකියාව ලැබෙනවා. ඉතින් මේ විදිහට තමයි අද වීඩියෝ එක දැන් අවසන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ විශාල සංඛ්‍යාවක් මම මගේ channel එකේ කරලා තියෙනවා. channel එකට එන්න, වීඩියෝ බලන්න, වීඩියෝ like කරන්න, share කරන්න, සහයෝගයක් ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මමත් ඔයගොල්ලන්ට සහයෝගය ලබා දෙනවා මට උදව් කරන අයට. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබ දවසක්.